සුබ දවසක් හැමෝටම. ඔයාලට මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාගේ පර්සනල් ඇකවුන්ට් එක කොහොමද ප්‍රොෆෙෂනල් මෝඩ් එකට හරවගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඔයා ඉස්සෙල්ලාම යන්න ඕනේ ඔයාගේ Facebook එකට ගිහිල්ලා මෙතන උඩ තියෙන ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එක ඇතුළට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මේ වගේ ඩොට් තුනක්. ඒ ඩොට් තුන ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා ඔයාගේ ප්‍රොෆයිල් එක අන්ලොක් කියලා ටැබ් එකක්. ඉතින් ඔයා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන අන්ලොක් කියන එක දුන්නාට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එක අන්ලොක් වෙනවා. ඊට පස්සේ මේක ආයෙ බැක් කරගන්න. ඊට පස්සේ ආයෙත් ක්ලික් කරගෙන ඔයා යන්න. එතකොට ඔයාලට පෙන්නනවා මේකේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක කියලා. දැන් ඊට පස්සේ මේක ටර්න් ඔන් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එකේ ප්‍රොෆෙෂනල් මෝඩ් එකට ඔයා ඔන් වෙනවා. ඊට පස්සේ මේක රීෆ්‍රෙෂ් කරලා බලන්න. එතකොට ඔයාලට පෙන්නයි ඔයාගේ ඩෑෂ්බෝඩ් එක. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ ප්‍රොෆයිල් එකේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක ඔන් කරගන්න. ඉතින් මේ විදිහට කරගන්න හැමෝම සුබ දවසක්.